බ්ලූ කලර් සාරි එකට ඔෆර්ස් අරගෙන ආවට පස්සේ ඔන්න ශ්‍රී බතික් එකෙන් අපි ඔෆර්ස් අරගෙන ආවේ නෑ. ඉතින් ඒ වුණාට ශ්‍රී බතික් එකේ හැමෝම බලන් හිටියා අපි ඔෆර් එකක් ගේන්නේ කවද්ද කියලා. අද මම ඔෆර් එක අරන් ඇවිල්ලා තියෙන්නේ ගොඩක් දෙනෙක්ගේ ඉල්ලීම අනුව. ඉතින් කරන්න දෙයක් නෑ, මේක නම් ඉක්මනටම ඉවර වෙයි. මොකද ඩිස්කවුන්ට් සාරි එකක් සති දෙකකින් තුනකින් විතර ඉල්ලනවනේ. ඉතින් ඒ හින්දාමයි අපි මේ විදිහට ඩිස්කවුන්ට් එකක් දෙන්නේ. හැබැයි මේ සාරි එක ගොඩක් දෙනෙක් ඉල්ලපු සහ ගොඩක් දෙනෙක් ආස කරපු සාරි එකක්. පෙන්නුවම ඔයාලට හිතෙයි. ඉතින් ඒකට ඔන්න අද මම ලොකු ඩිස්කවුන්ට් එකක් අරගෙන ආවා. මේක 6990යි අපි මෙච්චර දවසක් සේල් කරේ. නමුත් අද මේ පැය 24 විතරක් අපේ මේ ලොකු ස්ටොක් එක කඩන්න ඕනේ හින්දා අපි ඒක ගෙනාවා 5990කට. ඉතින් ඔන්න මේ දවස්වල ස්පොට් මීට් යනවා, ලොකු ලොකු ෆන්ක්ෂන් යනවා. ඉතින් ඒවට මුළු ස්ටාෆ් එකම එකම විදිහට අඳින්න ඉන්නවා නම් ඔන්න ඔයාලට අවස්ථාව තියෙනවා. ඉතින් මං පෙන්නන්නම් සාරි එක කොහොමද එන්නේ කියලා. හැමෝගෙම ඉල්ලීමට තමයි ඔන්න මේ ඩිසයින් එක ඔයාලට ඩිස්කවුන්ට් අරගෙන ආවේ. ඉතින් මේක කොටන් වොයිල් මැටීරියල් එකෙන් යාර 7ක් තියෙනවා. එකයි කාලක් ජැකට් එක, පහයි තුන් කාලක් සාරි එක. ඉතින් සාරි ඔසරි දෙකටම අඳින්න පුළුවන්. තව මොනවද? ඉතින් ඔයාලට මොකක්ම හරි මේ සාරි එක ඔයාගේ අතට ආවට පස්සේ ෆෝල්ට් එකක් ආවොත් අපි ඕනෙම වෙලාවක ඒක එක්ස්චේන්ජ් කරන්න බැඳිලා ඉන්නවා. මොකද එහෙම ෆෝල්ට් එකක් වෙන්නේ නෑ කියලා 100%ක් විශ්වාසයි. ඒ හින්දා ඉතින් මං ඔයාලට පෙන්නන්නම් කොහොමද සාරි එක එන්නේ කියලා. ඉතින් ඔයාලට මෙහෙම බැලුවම හිතාගන්න පුළුවන්ද මොකද්ද සාරි එක කියලා? නෑ නේද? එහෙම පෙන්නුවොත් ෂා ඒක අපේ පේජ් එකේ ලස්සනම සහ කලර් කොම්බිනේෂන් එක ගොඩක් අය ආස කරපු සහ ගොඩක් අය ඉල්ලපු සාරි ඩිසයින් එක. ඉතින් එහෙනම් ඔන්න අපි අද ඔෆර් එක අරගෙන එන්නේ එන්නේ ඒ සාරි එකට. ඔයාලට පේනවනේ ප්‍රයිස් එක 6990යි. ඉතින් ඒක අපි 1000ක් අඩු කරලා 5990 ගානේ මේ 20 දෙනවා. 20 දෙනෙක්ට විතරයි ඔන්න ගන්න පුළුවන් වෙන්නේ. සාරි එකේ ජැකට් එක මෙන්න මෙහෙම පින්ක් එකයි පර්පල් එකයි මික්ස් වෙලා තමයි එන්නේ. පින්ක් එකයි පර්පල් එකයි මික්ස් වෙච්ච කලර්ස් එන්නේ. පේනවද නේ ඔයාලට කලර් එක? ෆොටෝ එකේ මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට සාරි එක පෙන්නන්නම්. සාරි එකේ මේ තියෙන හෙඩ් පීස් එක පේනවනේ ලස්සන. ඉතින් නෙරිය කොටසට අපි ඩිසයින් එකක් දාලා තියෙනවා. මේ තියෙන්නේ අපේ සාරි එකේ නෙරිය කොටස. ඇත්තටම මම මේක මෙහෙම පෙන්නන්න ඕනේ නෑ. අපේ ඩිසයින් එක ඔයාලා දැකලා ඇති. ඉතින් මම ඒ ඩිසයින් එකත් මේක යටින් කමෙන්ට් කරලා තියන්නම්. මේ තියෙන්නේ පපුව ළඟට එන ඩිසයින් එක. මේ තියෙන්නේ පොට අවසානට එන එක. ඉතින් ඔයාලට මේක ඕනම පැත්තකට අඳින්න පුළුවන් දවසින් දවස මාරු කරලා වුණත්. ඉතින් සාරි එක අඳින අයට මේක මේ විදිහට මේ පැත්තට අරගෙන යට ෆ්‍රිල් වලට මේ ඩිසයින් එක මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් හරිම ලස්සනට සාරි එක අඳින අයට නම් පැති දෙකම මාරු කරලා අඳින්න පුළුවන්. ඉතින් එහෙනම් ඉක්මන් කරන්න 5990යි 20 දෙනෙක්ට විතර අවස්ථාව දෙනවා. 20 දෙනෙක්ට වඩා දෙන්නෙක් තුන් දෙනෙක් ආවට කමක් නැහැ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන 077 694 24 70ට එවලා ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර්ස් දෙකකුයි අපිට එවන්න. දවස් 6ත් 7ත් අතර ඔයාගේ අතට පාර්සල් එක ලැබෙයි. හැබැයි 6ක් 7ක් යන එකකුත් නෑ. හැබැයි අපි මොකටත් කියලා තමයි ඔන්න 6ක් 7ක් කිව්වේ. පුළුවන් ඉක්මනින් ඔයාගේ අතට හම්බ වෙයි. ඉතින් මේ වෙලාවේ ඕඩර් එක අවශ්‍යම කෙනෙක් විතරක් ඉන්නවා නම් ඕඩර් එක දාන්න. මොකද මේ තවත් කෙනෙක්ගේ අවස්ථාවක් නැති වෙන හින්දා. එහෙනම් ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන දැන්ම එවන්න මේ ලස්සන සාරිය ඔයාගේ කලෙක්ෂන් එකට එකතු කරගන්න..